මම යුදෙව්වා. මම හිට්ලර්. ආචාර්ය මොරීන් අර්නස්ට්. හිට්ලර් වගේම අපි බැදව ගත්තා ළමයින් අවි ඔසවන්න. හිට්ලර් කළා වගේම අපි පැළගලා තරුවන්ට භූමියට සේවය කරන්නට. හිට්ලර් ගිය මහේ ගියා භූමිය දිනා ගන්නට. අපේ නායකයා ලෙස ගරු කළා අපි හිට්ලර්ට අරගලය නිම කිරීම ගැන. යුදෙව්වන් වගේම ගාල් කළා අපව අනාථ කඳවුරු වලට. මිය ගියා අපි රාජ්‍ය ප්‍රචණ්ඩත්වයෙන් යුදෙව්වන් වගේම. පොලිම හිටියා අපි යුදෙව්වන් වගේම කඳවුරේ බත් පදට. පාගලා දමුවා යුදෙව්වන් වගේම අපේ නිදහස හා අපේ හැඬ නැති වෙන්න. අපි පැළැවත්වා හිටියා හිට්ලර් වගේම අපේ නිදහස වෙනුවෙන්. අපි හිටියේ විශ්වාසෙන් හිට්ලර් වගේම තමිල භූමිය දිනා ගන්නට. අපි හිතුවේ හිට්ලර් වගේම පාලනය කරන්නට අපේ භූමිය. අපි අහංකාරව හිටියා හිට්ලර් වගේම අපි තමයි හරි කියලා හැම විටම. යුදෙව්වන් වගේම වින්දිතයින් සිටියා අත්දකිමින් මරණය. අපි තුවාල ලැබා සිටියා යුදෙව්වන් වගේම මානසික කම්පනය උරුමය සමග. අපි බලාපොරොත්තු බිඳගෙන හිටියේ යුදෙව්වන් වගේම අඳුරේ ජීවත් වෙමින්. අපි සරණාගතයෝ වූවා යුදෙව්වන් වගේම ලෝකයේ හැම දෙනාමට. හිට්ලර් ලෙස මට දුකයි. හැම දේම වෙනසගෙන මම ගිය ගමනට. යුදෙව්වෙක් ලෙස මට දුකයි. මම හැඬයි බලාපොරොත්තු නැති වුණ එකට. මම හිට්ලර්. ඉල්ලනම් සමාව මම මරා දමු හැම මිනිස් ජීවිතයකටම. මම යුදෙව්වෙක් සමාව දෙන්න මම හැම දෙනාටම අපිව නොමනා මරුවට. Thank you.